විශ්‍රාමික ජේෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතා යලි සේවයේ පිහිටුවීමට අනුමැතිය හිමිව තිබෙනවා. අද පස්වරුවේ මෙම තීරණයට අනුමැතිය හිමිව ඇත්තේ ජාතික පොලිස් කොමිෂන් සභාවෙන්. ඒ අනුව ශානි අබේසේකර මහතා කොන්ත්‍රාත් පදනම යටතේ වසරක කාලයක් සඳහා අදාළ දුරයට පත් කරනු ඇත. හිටපු ජේෂ්ඨ පොලිස් අධිකාරීවරයා අපරාධ විශ්ලේෂණ කොට්ටාෂ අධ්‍යක්ෂක දුරයට පත් කිරීමට සූදානම් බවටයි මේ වන විට තොරතුරු වාර්තා වන්නේ.